පුරුදු වෙන්න. ඔය ආදරේ විතරක් ඉතුරු කරගන්න. පහුගිය දවස්වල ඔය තරුණයෙක්, මං කියන්නේ අර දුක නෑ කැමැත්තයි ආදරයයි වෙන් කරලා තියාගත්තා. විදේශ රටකට ගියා. ඒ ගිහිල්ලා අවුරුදු කීපයක් මහන්සි වෙලා තමන්ගේ පෙම්වතිය ගෙන්න ගන්න ඕන හින්දා, දැන් මං කියන්නේ අර කැමැත්ත තියෙනකොට කැමැත්ත වෙනස් වෙනකොට දරා ගන්න බෑනේ. පෙම්වතිය ගෙන්න ගන්න ඕන නිසා ටිකට් එක දාලා වීසා කටයුතු කරලා මට ෆොටෝ වගයක් එවලා තියෙනවා. ඒ පෙම්වතිය කැමති ඇඳුම් සපත්තු කාමරේ ඒ විදිහ සේරම ලෑස්ති කරලා ටිකට් එකක් දාලා ඊට පස්සේ කොහොම හරි වෙන කාත් එක්ක හරි සම්බන්ධයක් පවත්වලා ඒක අර තරුණයාට ආරංචි වෙලා තරුණයා මට කියනවා, හාමුදුරුවනේ මේ ටිකට් එක දාලා තිබ්බේ ඒ වෙන ප්‍රේම සම්බන්ධතාවයක් නඩත්තු කරපු අර තරුණයාම යම්කිසි ඡායාරූප වගයක් එවලා අර කොල්ලට. කොල්ලා මගෙන් අහනවා මං කොහොමද මේක දරාගන්නේ? මං පැහැදිලි කරලා දුන්නා ඒ තරුණිය තුල ඔයාට තිබිලා තියෙන්නේ කැමැත්තක් විතරයි. ආදරයක් තිබිලා නෑ. ඒ තරුණිය තුල තිබිලා තියෙන්නේ ඔයාට ආශාවක් විතරයි. කැමැත්තක් තිබිලා නෑ. ඔව් පස්සේ කොල්ලා කිව්වා, හාමුදුරුවනේ වැඩිපුරම මට ලං වෙන්න පටන් ගත්තේ මං මේ රට ආවට පස්සේ කිව්වා. අර දැන් ඉඳන් වෙන් කරන්න කැමැත්තයි ආදරයයි. මනුස්සයෙකුට කැමැති වෙන්න වෙනස් වෙනවා කියන එක දැනගන්න. මොකද මේ ලෝකේ හැම එකක්ම වෙනස් වෙනවා. අම්මා තාත්තා වෙනස් වෙන්නේ නැද්ද? ඔය ඇත්තන්ට සමහර විට ආදරේ බොහෝ දෙනෙකුට නෙමේ, බහුතරයකට. මේ ආදරේ නෑ කියන එක ඉස්සරළම දැනෙන්න ඇත්තේ අම්මගෙන් තාත්තගෙන්. ආදරේ නැති එකේ අඩුව ඉස්සරළම දැනුනේ කාගෙන්? අම්මගෙන් තාත්තගෙන්. වෙනස්කම වෙනස් වීම කියන එක තාවකාලිකව හරි දැනුනේ කාගෙන්? අම්මගෙන් තාත්තගෙන්. ඊට පස්සේ අපිට දැනෙන්න පටන් ගන්නවා අපේ සහෝදරයන්ගෙන්, අපේ සහෝදරියන්ගෙන්. ඊට පස්සේ අපිට දැනෙන්න පටන් ගන්නවා වෙනස් වීම කියන එක. අපේ යාළුවෝ වෙනස් වුණේ නැද්ද? ඕන තරම් වෙනස් වෙනවා. පෙම්වතා වෙනස් වුණේ නැද්ද? පෙම්වතිය වෙනස් වුණේ නැද්ද? මේ ලෝකෙ හැම එකක්ම වෙනස් වෙනවා කියන එක දැනගෙන ජීවත් වෙන්න. මොක වෙනස් වුණත් ගැටලුවක් නෑ, අර ආදරය කියන එක විතරක් තියෙනවා නම්. කැමැත්ත විතරක් තිබ්බාම මේ වෙනස් වීම දරා ගන්න අපිට හරි අමාරුයි. ඒක කෙලවර වෙන්නේ සමහර විට සියදිවි නසා ගැනීමකින්, ඒ වගේ දේවල්. ඒක කෙලවර වෙන්නේ සමහර විට අනෙකාගේ ජීවිතය නැති කරලා. සමාජ මාධ්‍ය දකිනකොට, ප්‍රවෘත්ති බලනකොට ඕන තරම් තියෙනවා අනෙකා රවට්ටන එක. පුරුදු වෙන්න කවදාවත් ආදරේ නාමයෙන්වත් ආදරේ තුලින්වත් ජීවිතේ කිසි කෙනෙකුට බොරුවක් කරන්න පුරුදු වෙන්න එපා.